ඉංග්‍රීසියෙන් කතා කරන එක ගොඩ දෙනෙක්ට ගැටලුවක්. ඒකට හේතුව තමයි ඉංග්‍රීසි වාක්‍යයක් හරියට නිර්මාණය කරගන්න බැරි කම. ඉතින් ඇත්තටම අපි මේ වීඩියෝ එක හරහා ඉංග්‍රීසි වාක්‍ය 20කට ආසන්න ප්‍රමාණයක් නිවැරදිව කොහොමද ව්‍යාකරණානුකූලව නිර්මාණය කරගන්නේ කියලා කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකේ අවසාන වෙනකම්ම රැඳෙන්න අපි හොඳ වාක්‍ය කීපයක් තෝරගෙන තියන් ඉන්නවා. අපි ගිහිල්ලා බලමු මුලින්ම තෝරගෙන තියෙන වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි එක ඔයාලට පේනවා ඇති. සමහර අය පරක්කු වුණා. සමහර අය අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් some people. සමහර අය some people. දැන් පරක්කු වෙනවට කියන්නේ late. පරක්කු වෙනවට කියන්නේ late. අතන පරක්කුයි තමයි late. පරක්කු වෙනවා කියලා ගන්නකොට අපි be late කියලා ගන්න. එතකොට මේක ඇත්තටම අපි ක්‍රියාපදයක් අරගන්න ඕනේ. එතකොට සමහර අය පරක්කුණා කියන එක අපිට කියන්න පුළුවන් some people were late. අතීත කාලේ be ක්‍රියාපදයක් අපිට යොදා ගන්න වෙනවා. එතකොට සමහර අය පරක්කුණා කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් some people were late. දැන් some people late කියලා විතරක් කියන්න බෑ. ක්‍රියාපදයක් එන්න ඕනේ. මොකද ඒකේ ඇඩ්ජෙක්ටිව් එකක් නේ late කියන එක නාම විශේෂණය. එතකොට අපිට සංවාදයකදී මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Some people were late. Some people were late. සමහර අය පරක්කුණා. දැන් අපි යමු දෙවෙනි එකට. එයාලා මහන්සි වෙලා වැඩ කරනවා. දැන් මම මෙතන අදහස් කරන්නේ ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ජීවිතේ මහන්සි වෙලා වැඩ කරනවා කියලා. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ මහන්සි වෙලා වැඩ කරනවා. එතකොට එයාලා නම් මහන්සි වෙලා වැඩ කරනකොට අපිට කියන්න පුළුවන් work hard කියලා. එතකොට they work hard. එයාලා මහන්සි වෙලා වැඩ කරනවා. they work hard. මම free නැහැ. මම නිකන් නෙමෙයි ඉන්නේ කියලා අපිට කියන්න. I am not free කියලා කියන්නත් පුළුවන්. හැබැයි භාවිතයේ බහුලව තියෙන වාක්‍යයක් තමයි මේක. I am not available කියලා කියන්නත් පුළුවන්. I am not free කියලා කියන්නත් පුළුවන්. මේ දෙකෙන් ඕන එකක් හරි. අන්න ඒක තමයි කාරණය. කියන්නේ මොකක් හරි දෙයක් අවධාරණය කරනකොට තමයි අපිට මේක කියන්න ඕනේ. කාරණය. point. අන්න ඒක තමයි. that is. එතකොට that is the point. that is the point. අන්න ඒක තමයි කාරණය. that is the point. අන්න ඒක තමයි කාරණය. අපි යමු පස්වෙනි එකට. ඔයාට මුකුත් ඕනේද? ඔයාට ඕනේද නම් අපි ඉංග්‍රීසි වලින් අපිට අහන්න පුළුවන් do you need? බොහොම සරල. do you need? මුකුත් මොනවා හරි අපිට අහන්න පුළුවන් do you need anything? do you need anything? do you want anything කියලා අහන්න පුළුවන්ද කියලා කෙනෙක් අහයි. ඇත්තටම need කියන එකයි want කියන එකයි වෙනසක් තියෙනවා. want කියන්නේ මොකක් හරි දෙයකට තියෙන ආශාව. need කියන්නේ තද අවශ්‍යතාවය, අත්‍යවශ්‍යතාවය. එතකොට මොකක් හරි අවශ්‍යයිද කියලා නේ අහන්නේ අපි මෙතන. එතකොට do you need anything? ඔයාට මුකුත් ඕනේද? දැන් do you want කියලා ඇහුවොත් ඒක අර කැමැත්තක් වගේ තමයි එතන අදහස් වෙන්නේ. එතකොට do you need anything කියන එක තමයි වඩා නිවැරදි. මට කිසිම දෙයක් කෙරෙහි උනන්දුවක් නැහැ. කිසිම දෙයක් කෙරෙහි උනන්දුවක් උද්‍යෝගයක් නැහැ. කිසිම දෙයක් කෙරෙහි නැහැ. nothing කියලා අපිට වාක්‍ය පටන් ගන්න පුළුවන්. nothing. interest කියන එක අපිට ක්‍රියාපදයක් විදිහට මේකේ අරගන්න පුළුවන්. උනන්දුවක් ඇති කරවන්නේ නැහැ කියන එක. එතකොට nothing interests me. nothing interests me. දැන් මේකේ s එකක් අගට දාලා තියෙන්නේ nothing කියන එක ඒක වචනයි. එතකොට ක්‍රියාපදයට s එකක් එන්න ඕනේ. nothing interests me. හරි. අපි යමු හත්වෙනි උදාහරණ වාක්‍යයට. මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? කී දෙනෙක්ද කියලා අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්, ගණන් කරන්න පුළුවන් ප්‍රමාණයක් නේ අපි අහන්නේ. එතකොට how much කියලා අපිට අහන්න බෑ. how much කියලා අපිට අහන්න බෑ. how many කියලා තමයි අහන්න ඕනේ. මිනිස්සු කීයක්ද? අපිට අහන්න පුළුවන් how many people? how many people ඉන්නවද කියලා අපිට අහන්න පුළුවන්. ආදයා කියලා
අපිට එතනින් අදහස් කරන්න පුළුවන් are there කියන එක. එතකොට how many people are there? How many people are there? මිනිස්සු කී දෙනෙක් ඉන්නවද? How many people are there? අපි දැන් යමු 8 වෙනි උදාහරණ වාක්‍යයට. ඔයා කොහෙද හිටියේ? දැන් ඔයා කොහෙද ඉන්නේ නම් අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් where are you කියලා. where are you? දැන් ඔයා කොහෙද හිටියේ නම් අතීත කාලේ. එතකොට ආ කියන එකේ අතීත කාලය were. එතකොට අපිට මේ ප්‍රශ්නේ මෙන්න මේමයි අහන්න ඕනේ. where were you? where were you? ඔයා කොහෙද හිටියේ? where were you? දැන් අපිට අහන්න වෙනවා කොච්චර කල් ගත වෙයිද කියලා. කොච්චර කල් ගත වෙයිද? නැත්නම් කොච්චර වෙලාවක් යයිද? කොච්චර කල් ගත වෙයිද? කොච්චර වෙලාවක් යයිද? අපිට අහන්න පුළුවන් how long කියලා තමයි වාක්‍ය පටන් ගන්න. මොකක් හරි කාලයක් කොපමණ කාලයක්ද කියලා අපි විමසනකොට how long කියලා තමයි පටන් ගන්න ඕනේ. එතකොට how long දැන් මේක අනාගත කාලේ වාක්‍යයක්නේ. how long will කියලා අපිට අරගන්න වෙනවා උපකාරක ක්‍රියාපදයක් will කියන එක. how long will එතකොට මොකක් හරි දෙයකට කාලය යනවා නම් අපිට ඉංග්‍රීසි වලින් ගන්න ඕන වචනේ තමයි take. it takes කියන්නේ කාලය ගත වෙනවා. එතකොට how long will it take? අන්න එහෙමයි එන්නේ ඔය වාක්‍යය. how long will it take? කොච්චර කල් ගත වෙයිද? how long will it take? හරි. අපි යමු අංක 10ට. අතාරින්න එපා. බොහොම සරල වාක්‍යයක් නේ. අපිට කියන්න පුළුවන් don't give up. don't give up. දැන් අතාරිනවට කියන්නේ give up. අතාරින්න එපා නම් don't give up. එතකොට don't හැදිලා තියෙන්නේ කොහොමද කියලා ඔයාලා දන්නවා. do not කියන වචන දෙක එකතු කරපුවම තමයි don't හැදිලා තියෙන්නේ. එතකොට do not give up කියලා කිව්වොත් හරිද කියලා කෙනෙක් අහයි. ඇත්තට එහෙම කියන්නත් පුළුවන්. නමුත් spoken English වලදී අපි කෙටි කරලා තමයි කතා කරන්නේ. අපි යමු අංක 11ට. ඇය 2017 ඉඳන් මෙහෙ වැඩ කරනවා. ඒ කියන්නේ 2017 තමයි වැඩ කරන්න පටන් ගත්තේ. මේ දක්වා ඇය වැඩ කරගෙන එනවා. එතකොට කිසියම් ක්‍රියාවක් අතීතයේදී පටන් අරගෙන මේ දක්වා වෙමින් පැවතුණා නම් අපිට හොඳ වාක්‍ය රටාවක් තියෙනවා. has been හරි have been හරි දාලා තමයි එහෙම ඒවා කියන්න ඕනේ. එතකොට has been හෝ have been උපකාරක ක්‍රියාපද විදියට අරගෙන ක්‍රියාපදයට ing දාලා තමයි අපි මේ වාක්‍ය නිර්මාණය කරගන්නේ. දැන් මේකේ ඇය කතෘ ඒක වචනයි. she has been මං කිව්වා ක්‍රියාපදයට ing දාන්න ඕනේ කියලා. she has been working කොහෙද වැඩ කරේ? මෙතන here 2017 ඉඳන් since 2017. එතකොට she has been working here since 2017. එතකොට මේක අර she is වගේ කෙනෙක්ට පෙයි. ඇත්තට මෙතන is නෙමෙයි තියෙන වචනය has. කෙටි කරලා ලියනකොට අපි ඔහොම තමයි කියන්නේ. එතකොට she සමහරවිට මේක කෙනෙක් ඉක්මනට කියනකොට she's been working here since 2017 කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ආධුනික විදියට කමන්නේ සම්පූර්ණ වචනෙම කියන්න she has been working here since 2017. හරි. අපි යමු 12ට. මට උදව් කරාට ස්තුතියි. දැන් උදව් කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් help. help. එතකොට උදව් කරනවා කියන එකේ අතීත කාලේ උදව් කරා නම් helped. දැන් මේ වාක්‍ය හදනකොට හැබැයි ඉංග්‍රීසි ක්‍රියාපදයේ අතීත කාලයක ගන්නෙ නෑ helped කියලා. අපි මේක ගන්නෙ for කියලා දාලා ක්‍රියාපදයට ing දාලා තමයි හදන්නේ. මම පෙන්නන්නම් කොහොමද හදන්නේ කියලා. මට උදව් කරාට ස්තුතියි කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. Thank you for helping me. Thank you for helping me. එතකොට මේ වාක්‍ය රටාව හැදිලා තියෙන විදිය ඔයාලා හොඳට බලන්න. Thank you කියලා දැම්මා. ඊට පස්සේ for කියලා ආවා. ඊට පස්සේ ක්‍රියාපදයට ing දාලා. දැන් හිතන්නකෝ මෙහි ආවට ස්තුතියි. Thank you for coming here. තව අපිට ඕන තරම් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. මට ආරාධනා කරාට ස්තුතියි. Thank you for inviting me. ඔය වගේ ඔයාලට ඇති තරම් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. දැනගන්න ඕනේ මේ කොහොමද මේ රටාව පාවිච්චි වෙන්නේ කියලා. හරි අපි යමු තවත් හොඳ උදාහරණ වාක්‍යයකට. මම ඒ කාලේ පරක්කු වෙලා නැගිටින්න පුරුදු වෙලා හිටියා. කියන්නේ අතීතයේ කිසියම් කාල පරිච්ඡේදයක තමන් දෙයක් කිසියම් ක්‍රියාවක් කරන්න පුරුදු වෙලා හිටියේ. මොකක්ද අපිට ඕන වන පැටර්න් එක?
අපිට used to කියන pattern එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ. එතකොට I used to මොකද්ද? නැගිටින්න. wake up පරක්කු වෙලා කියන අදහස ගන්න අපිට late කියලා දාන්න පුළුවන්. එතකොට I used to wake up late. I used to wake up late. මම ඒ කාලේ පරක්කු වෙලා නැගිටින්න පුරුදු වෙලා හිටියා. අපි යමු තවත් හොඳ උදාහරණ වාක්‍යයකට. එයා තමාගේම ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ. එයා එහෙම දෙයක් කළ යුතුයි, කරන්න ඕනේ. He should. මොකද්ද කරන්න ඕනේ? පටන් ගන්න ඕනේ. He should start. තමන්ගේම business එකක්. අපිට කියන්න පුළුවන් his own business. His own business. එතකොට he should start his own business. He should start his own business. එයා තමාගේම ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ. අපි යමු 15 වෙනි එකට. මම චුට්ටක්වත් නිදාගත්තේ නැහැ. දැන් මම නිදාගත්තේ නැහැ නම් කොහොමද අපි මම නිදාගත්තේ නැහැ කියන වාක්‍ය අපි නිර්මාණය කරන්නේ? දැන් sleep කියන්නේ නිදා ගන්නවා. slept කියන්නේ නිදාගත්තා. එතකොට I not slept කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න බෑ. එතකොට ඉංග්‍රීසි broken වෙනවා. did කියන උපකාරක ක්‍රියාපදේ අරගන්න වෙනවා. එතකොට I did not sleep. I did not sleep. එතකොට I did not කියන එක අපි කෙටි කරනවා I didn't sleep. චුට්ටක්වත් කියන අදහස ගන්න අපි at all කියලා අගට එකතු කරනවා. එතකොට I didn't sleep at all. I didn't sleep at all. මම චුට්ටක්වත් නිදාගත්තේ නැහැ. හරි. අපි යමු අංක 16ට. ඔයා හිතන්නේ මේ බයික් එක කාගේ කියලාද? එතකොට ඔයා හිතනවද කියලා කොහොමද අපි අහන්නේ? Do you think? Do you think? එතකොට අපි වාක්‍ය පටන් ගන්න ඕනේ හැබැයි WH question එකකින්. කාගේද කියලා. Whose bicycle? ඊපස්සේ do you think කියන එක මැද්දට දැම්මම තමයි මේ වාක්‍ය ලස්සන තියෙන්නේ. Whose bicycle do you think this is? Whose bicycle do you think this is? ඔයා හිතන්නේ මේ බයික් එක කාගේ කියලා. හරි. අපි යමු අංක 17ට. ඔයා හිතන්නේ කාවද යාලට ඕනේ? කාවද? අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් කාවද කියලා ගද්දි who. ඔයා ඒත් අර හිතනවද කියලා නහන්නේ. Who do you think එයාලට ඕනේ? They want. එතකොට who do you think they want? Who do you think they want? ඔයා හිතන්නේ කාවද එයාලට ඕනේ? Who do you think they want? අපි යමු 18 වෙනි එකට. දුක් වෙන්න එපා. බොහොම සරල වාක්‍යයක්. අපිට කියන්න පුළුවන් don't be sad. මොකද be කියලා එකක් අරගත්තේ sad කියන එක නාම විශේෂණයක් නිසා අපිට අනිවාර්යයෙන්ම ක්‍රියාපදයක් අරගන්න වෙනවා. මොකද මේක නැත යන අර්ථයේ විධානයක්. එතකොට don't sad කියලා කියන්න බෑ. මොකද sad කියන එක ක්‍රියාපදයක් නෙමෙයි. ඒක adjective එකක්. adjective එකක් ක්‍රියාපදයක් කර ගැනීම සඳහා අපි be ක්‍රියාපදයක් එකතු කරගන්නවා. එතකොට don't be sad. දුක් වෙන්න එපා. අපි යමු තවත් මේ වගේම හොඳ උදාහරණ වාක්‍යයකට. ඔහු අර ජනේලය විවෘත කරන්න උත්සාහ කර හිටියා. කියන්නේ අතීත කාලයේ කිසියම් දෙයක් වෙමින් පැවතුණා. එතකොට වර්තමාන කාලයේ දෙයක් වෙමින් පවතිනවා නම් ඈමිස්සා කියලා දාලා ක්‍රියාපදයට ing දානවා. අතීත කාලයේ කිසියම් දෙයක් වෙමින් පැවතුණා නම් අපි was were කියන උපකාරක ක්‍රියාපද දෙකකින් එකක් අරගෙන ක්‍රියාපදයට ing දානවා. එතකොට අපි දැන් මේක ඇවිල්ලා කතෘ ඔහුනේ he. එතකොට he was අතීත කාලේ he was උත්සාහ කර හිටියා. trying. he was trying මොකද උත්සාහ කර හිටියේ? අර ජනේලය විවෘත කරන්න. එතකොට he was trying to open that window. he was trying to open that window. ඔහු අර ජනේලය විවෘත කරන්න උත්සාහ කර හිටියා. හරි. අද හොඳ වාක්‍ය ටිකක් ඉගෙන ගත්තා. අපි යමු අද දවසේ 20 වෙනි වාක්‍යයට, අවසාන වාක්‍යයට. ඇය ඊයේ වැඩ කරේ නැහැ. ඇය ඊයේ වැඩ කරා නම් she worked yesterday. she worked yesterday. එතකොට ඇය ඊයේ වැඩ කරේ නැහැ. she not worked yesterday කියලා කිව්වොත් ඉංග්‍රීසි broken වෙනවා. මොකද නැත යන අර්ථයේ වාක්‍යයක් හදනකොට උපකාරක ක්‍රියාපදයක් අරගන්න එනවා. දැන් මේක අතීත කාලය නිසා අපි
අතීත කාලේ නැත යන අර්ථයේ දෙයක් හදනකොට අපි did කියන උපකාරක ක්‍රියාපදේ තමයි අරගන්නේ. ඒකට අපිට මේ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. She did not work yesterday. She did not work yesterday. එතකොට she did not work yesterday කියනකොට did not කියන එක වෙනම තියෙන්නේ. ඒක written English වලදී තමයි එහෙම කියන්නේ. හැබැයි spoken English වලදී අපි කෙටි කරලා කතා කරන්නේ. එතකොට she didn't work yesterday කියලා තමයි අපි අරගන්න ඕනේ. එතකොට අපිට මේ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. She didn't work yesterday. ඇය ඊයේ වැඩ කරේ නැහැ. She didn't work yesterday. හරි. එතකොට අද හොඳ වාක්‍ය ටිකක් ඔයාලා ඉගෙන ගත්තා. ඉතින් දිගටම බලන්න මේ වගේ හොඳ වාක්‍ය නිරන්තරයෙන් අප්ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ලයික් එකක් දාලා මොන හරි කමෙන්ට් එකක් දෙන්න අමතක කරන්නත් එපා. මේ වගේම හොඳ වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. බොහොම ස්තුතියි.